And on the way. Don't worry. කෑවේ නැහැ කියන්න බෑ ඒක. ඔව් අම්මෝ. හැබැයි ඇත්තට ඉතින් මොහන් විතර කාපු නැති එක්කෙනෙක්. කෑවේ නැහැ කියන්න බෑ. Behind there on the GoPro කීයක් තියෙනවද? අපි දැන් ආවා Rotorua skyline එක. ඉතින් මේ gondolas වල යන්න පුළුවන්. ඔයගොල්ලෝ අපේ snow video එක බැලුවා නම් මතක ඇති අපි ඒකෙත් ගියා. ඉතින් lunch අරගෙන දැන් ආවා gondolas වල යන්න. ඊට පස්සේ luge ride යන්න පුළුවන්. එකතු වෙලා ඉන්න කොහොමද skyline එකේ මෙතන උඩටම ගිහිල්ලා තියෙන luge rides යන හැටි බලන්න. ඒකනේ ඔව්. අද අපිට ටිකට් ගෙවන්න කට්ටිය පොර ගන්නවා. අපිට අද හිතා ගන්න බෑ කාගේ පිට වෙච්චරට ටිකට් ගෙවලට ගෙවන්න කට්ටිය. USA 3 දෙනෙක් ඉන්නවා. ඔව් IMF එකේ කට්ටිය ඉන්නවා. මේක වාගේ අතේ තියාගන්න. අපි දැන් gondola එක යන අද wait time එකක් තියෙනවා පැයක විතර පැයක එකමාර විතර hopefully ඉතින් දන්නේ යන්න පුළුවන් නේද කියලා ගත්ත මොකද උඩට ගිහිල්ලා අපිට ආයි පල්ලෙහාට එන්න වෙනවා luge එකේ යන්න ride එක ආයි හදාගන්න බලමු මේ experience එකත් ඔයගොල්ලොත් එක්ක share කරගන්න අපි නම් සෑහෙන ගිහිල්ලා තියෙනවා නමුත් family එකත් එක්ක ආපු හින්දා පොඩි දෙන්න ගිහිල්ලා තියෙන නමුත් චූටි කාලේ ඒ හින්දා අපෝ try කරන්න කියලා හිතුවා කෝට් එක පැනලා ගත්තේ Bye bye. Look. Come on. නෑ ඒක නිකම් පදින්න තියෙනවා. ඒ කියන්නේ Rotorua එනවා නම් අන්න අපේ කාර් එක. ගන්න ඕන. ඉතින් උඩ ගන්න පුළුවන් නම් බෑ ගන්න බෑ උඩ. නෑ දෙන්නේ ආයෙත් බෑ. ඊයේ මේක නැවතිලා තිබිලා තියෙන පැයක්. මේ චුප්පි අවුලන්නේ වෙඩි ටයිම් එක හරිනද කොට. උඩට යනවා ඈ. කොහෙද යන්නේ? වව් නැවතුණා. $10ක් අඩුවෙන් ගන්න. ඕ අපරාධය දැන් ඕකම කියන්න. අයියෝ. හැමදාම හිතා ගන්න ස්ටුඩන්ට් ID එක ගේන්න. ඔව් හම්බෙනවා. ඉතින් පර්ස් එකේ තියෙනවා ගන්න පුළුවන්ද ගන්න. රෙන්ට් ගෙවන්න. ලබන සතියේ රෙන්ට් එක ගන්න. බඩු කොච්චර ගන්න පුළුවන්ද? Yeah. අපෝ වැහි පොදේකුත් යනවා. එනවා වගේම යනවා හැබැයිනේ. අතනින් නේ ගන්න. මේ ඔක්කොම හෙල්මට් දාගෙන ඉන්න මේ යන්නේ ඉන්න අය ඔයගොල්ලොන්ට පේනවනේ පොලිම පොලිම මෙතනින් අපට කමන්නේ ඒක ළඟයි මේ පොලිම මාරු මේක දෙපාරක් තියෙනවා රයිඩ්ස් කීපයක් ඒ කියන්නේ මේ ට්‍රැක් දෙකක් මේකයි එකම ට්‍රැක් එක තමයි ඒකේ තියෙනවා මොකක්ද ඇඩ්වාන්ස් එකයි මීඩියම් එකයි නේ අපි දැන් ඉන්න පොලිමේ ලූජ් එකේ යන්න පොලිම තියෙනවා මෙතන ඉඳලා ඕක්ලන්ඩ් වලට හා මේක තමයි මගේ ලයිෆ් එකේ මම දැක දිගම පොලිම මෙච්චර ඇවිල්ලා තියෙනවා කවදාවත් මෙච්චර දිග පොලිමක් දැකලා නැහැ තෙල් පොලිමේ ඉඳලා නැහැ නේ හින්දා මේක හොඳ එක්ස්පීරියන්ස් එක. කලින් යන්න කලින් පොලිමේ ඉන්න පුරුදු වෙනවා. සතු වගේක් ඉන්නවා මෙතන. එනු. Everybody got any colors. Are you scared, Sanu? No. නෑ. Like when I was a baby, I was scared. Yeah. Only when I'm baby, I'm scared. Yeah. Only when I'm baby, I'm scared. දැන් එතකොට? Why?
ය. පොලිමත් තියෙනවා සෑහෙන දිග. අපි දැන් ආගයක් විතර පැයක් එකමාරක් yes. ඉතින් එක රයිඩ් එකක් ගියත් ඇති මේගොල්ලන්ට පෙන්න ගන්නනේ. නේද සනු? එක රයිඩ් එකක් වුණත් ඇති නේද? Yes. Someone crashed. මේක තමයි ලූජ් එකේ එන ට්‍රැක් එක. ඕකේ තමයි ඉවර වෙලා එන්න තියෙන එක. මෙතනින් තමයි ස්ටාර්ට් කරන්නේ. 17,000 අපි දැන් ලූජ් එකේ යන්න තමයි හදන්නේ. හැබැයි යනකොටම මාර වැස්සක් වැස්සා. හරියටම ලූජ් එකේ වාඩි වුණාට පස්සේ දැන් මේ අපි මමයි දුවයි පල්ලෙහාට ඇවිල්ලා මට රෙකෝඩ් කරගන්න බැරි වුණා. නමුත් මාර විදියට වැස්සා උඩදී නවත්තන්න තැනකුත් නෑ. අනිවාර්යෙන් කිලෝමීටර් 1.9 තිබ්බා. වැහලා නාලන්නේ හොන්නට වැස්සේ ආවා අඬුවා එක්කෙනේ. එයාට බහින්න ඕනි කියලා. ඊට පස්සේ අප්කේමීට ආවා. කණ්ඩියත් එක්ක දැන් උඩට යනවා. වහින ඔයගොල්ලෝ වෙනස පිටිපස්ස කරන් දෙයක් නැහැ. ආපු එකේ මේක රයිඩ් එක පදින්න එපා. උඩදී ඕකේ. next ride උඩට යන එක වැස්සේ හොඳ වැස්සක් තියෙනවා. වැස්සේ උඩට යනවා. අල්ල ගන්න. ඔය අල්ලන්න ගන්න එපා මල්ලිව අල්ල ගන්න. හොඳ වැස්සක් වහිනවා. අපි දෙන්නත් එක තෙමි උඩට යනවා. වෙලාවට අපි එක රයිඩ් එකයි ගත්තේ. මොකද රයිඩ්ස් දෙක තුන යා ගත්තා නේද යන්න වෙන්නේ නැහැ. නමුත් මේ ගත්ත එක යන්නත් එපා. අර පැත්තේ තව එක ලයින් එකක් It's යනවා. gonna rain because we are all wet now. Oh. But not my t-shirt because I'm wearing a jacket. yes. ඉතින් උඩට යන්නකම් ඉන්න ඕනේ. වෙන ස්ලෝම් එක යනවා ඊතලයි දැන්. අපි හිතුවේ නෑ අපි ඉතින් සමයකට හොඳට මේ ජැකට්ස් නැතුව ආවේ මේකේ වහී කියලා හිතුවේ නෑ. වහින්න තිබ්බේ රෑ 8ට. මෙහෙත් ප්‍රෙඩික්ට් කරන්න බෑ. ඉතින් මේ ඒ උනාට ඊට පස්සේ අපි තව තැනකට යන්න ඉන්න හෝප්ෆුලි අපිට එතනට යන්න It පුළුවන්. will make us warm now. yes. බලමු තව සෑහෙන දුර යන්න තියෙන ඉන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන තව අපිට උඩටම යන්න ඕනේ අපි ගොන්ඩෝලා එකේ ආපු හරියට. දැන් නම් පොඩ්ඩක් සීතලක් තියෙනවා. Really seeking. රයිඩ් එක රෙකෝඩ් කරගන්න. Someone's cap. yes. රයිඩ් එක රෙකෝඩ් කරගන්න බැරි වුණා. මේ මොකද මම GoPro එක අරගෙන ආවේ වැස්ස මේ උකත් අල්ලගෙන අනිතික මේ බබාලත් ඉන්නවනේ. ඒ හින්දා මේ මගේ ගාව අර නැහැ GoPro එක ෆිට කරන්න එකක් මේ කැප් එකට. ඉතින් හෙල්මට් එකට ඒ හින්දා මේ අරගෙන ආවේ නැහැ. මේ තිබුණා නම් ගෙනියන්න පුළුවන්. මේකද බබාලවත් තියාගෙන GoPro එකත් අල්ලගෙන ඔක්කොම රෙකෝඩ් කරගන්න බෑ. නමුත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ පේනවනේ ওই පල්ලහ කට්ටිය යන්නේ. ඔයගොල්ලෝ රොටරුවා ආවොත් නැත්නම් නිව්සීලන්ත විසිට් කරන්න බලාගෙන ඉන්නවා නම් අනිවාර්යෙන් බකට් ලිස්ට් එකට ඇඩ් කරගන්න. මෙතන ලූජ් එකේ යන්න ගොන්ඩෝලා රයිඩ්ස් මේ පැත්තේ මේ යන්නේ ගොන්ඩෝලාස් වල යන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන් එකතු කරගන්න මේකත් කරන්න මේ ඇක්ටිවිටි එක. Shivering. yeah it's shivering now. ඉතින් මෙතන ලූජ් විතර නෙවෙයි සිප් ලයින් එකක් තියෙනවා වෙනම අපිට කරන්න පුළුවන්. ඉතින් එක එක පැකේජස් තියෙනවා. ඕගොල්ලොත් ගිහිල්ලා බලන්න. පැකේජස් හැම එකක්ම $40 ඉඳලා තමයි ස්ටාර්ට් කරේ. ඉතින් මේක ඉවර වෙලා අපි තව තැනකට යනවා. එකතු වෙලා ඉන්න ඒ කොහෙද කියලා බලන්න. ඉතින් කට්ටියත් එක්ක අද දවසේම ඇක්ටිවිටීස් කරලා හොඳ ෆැමිලි අවුටින් එකක් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න මොකද හිතුනේ කියලා. තවත් වීඩියෝ එකකදී හම්බෙමු. See you.